සමහරුඹේ මිතුරුවෙන්න පුළුවන් මේ ඔන්ලයින් පන්තිත් එක්ක තවමත් සම්බන්ධ නොවුණු. ඒ අතරින් සමහරු ඇත්තටම මේ පහසුකම් නැති නිසා වෙන්න පුළුවන්. නමුත් මේ මිතුරුන්ට කියන්න පහසුකම් නැ නේ කී කියන්නේ නැතුව අමාරුවෙන් හරි පහසුකම් හදා ගන්න බල නැත්තම් පහසුකම් ඇති මිතුරෙන්ගේ උදව්වෙන් හෝ මේ කාර්යය කරගන්න කියලා කියන්න. ඒ වගේම සමහර යාළුවෝ ඉන්න පුළුවන් පහසුකම් තිබුණත් එහෙම කරගන්න උවමනාවක් නැති. වීඩියෝ බලන්න ගත්තත් සමහර එක හරියකට කරන්නේ නැහැ. සමහරු වීඩියෝ බලන්න ගන්නෙත් නැහැ. එහෙම මිතුරු ඉන්න පුළුවන්. දැන් ඔය සාමාන්‍යයෙන් ටියුෂන් ක්ලාස් එකක් ගත්තම උවමනාව ඇති ළමයි සහ උවමනාව නැති ළමයි ලෙස කොටස් දෙකක් ඉන්නවා. ऊमनाव नैतिलमया उनत पंती डावड पासे गुरुवर्यागे अधीक्षणे तीन निशा कुमारी बलकिरी मेंहरी वेडकरण वेणु इतकोटारे ऊमनाव नैतिलमय मेकाले दि गेदर सीट इगेन गण कोट गुरु अधीक्षणे नैने දෙමාපියන් කෑ ගැහුවට සමහර දරුවෝ ඒ වෙලට ෂේප් වෙන්න පේන්න මොන හරි කරන විතරයි. අම්මා තාත්තා එහෙම එහෙමනකන් ඉඳලා ආයෙමත් වැඩ කිරීම අතෑරලා දානවා. එහෙනම් අර පන්ති වලට පහුගිය කාලේ සහභාගී වෙච්ච ළමයින්ගෙන් පවා ඌමනාව නැති පිරිස මේ ඔන්ලයින් අධ්‍යාපනයේදී මෙහෙම කරන්න හරි මැලි වෙන්න පුළුවන්. මේක අහගෙන ඉන්න ඔබට කියන්නේ සමහර මේ මිතුරු ඉන්නවා වයස වැරද්දක්ද මන් දන්නේ. ඔවුන්ට මේ කාලෙදී මේ ඉගෙන ගන්න ඌමනාව කියන එක ඇති වෙන්නේ. නමුත් පස්සේ කාලයක් ගියාට පස්සේ අවුරුදු ගානක් ගියාට පස්සේ මොන ඌමනාව ඇති වෙනවෝ කනගාටු වෙනවෝ प्रमाद वेडी के लिए मिथुन पवा उबट करना उदाऊक्तम वेरदि मग की मित्रो सिटी वेना हरिमग कील समहर दरु हरि अकमेति मित्रेक्विनुवेन हरिमग कील अकमेति वेन मुकुद निशा अने वेरदि मग यान कोट हरिमग कील देने कोट समहर वीट ईट पहुदास तरह कार्य क्वीना बुलवंकमती नमुत उभय युतुकम नुकरी नेप समहर वीट यालूकम गहले अन्न पुलवा ඔබගෙන වරදීට දකින්න පුළුවන්. ඔබ ඇසුරු කිරීම නවත්තන්න පුළුවන්. මොද ඔබ නිතර එහෙම හරිමග ගන්න උපදේශයක් දෙනකොට මෙහෙම කරපන් කියලා කියනකොට ඒක වුන්ට අමිහිරි දෙයක් නේ. වුන්ට මිහිරි වෙන්නේ ඒ දේ නෙමෙයිනේ. ඒ නිසා අමිහිරි දෙය කියන මිතුරෝ සමහරවිට ඈඩ් කරන්න පුළුවන්. මම ඔබට කියන්නේ ඒත් කමක් නේ. අවශ්‍ය වෙලාවට කරන්න ඕන ඒ යුතුයකම ඔබ කරන්න. මිතුරුකම නැති වුණත් මතක තියාගන්න. මිතුරා පවා වයසින් පරිණත වෙනකොට මනසේ රසායන ද්‍රව්‍ය පහළ වෙන විදිය වෙනස් වෙනකොට හරියට හිතන්න ගන්න දවසක් එනකොට තේරුම් ගන්නු. तमंट एट मित्रो वशे हिटी कौद की हर मत त्यागणसा अद उब यालुवेकुट हरिमग पेन्वीम सदह गिहिल्ला यालुव उब वेरदिलेस देखला उबव ऐत कराट कवदाव तवेन्निप उबे हरद साक्षी दन्नो उब ए मित्रा विनुवीं करान्गी हुंद द्याक्कीनिक एक हितल सत्तुवेंट ඒ වගේම යම් දිනක් ඒවි
ඒ අමනාප වූ අය පවා තමාට සිටි සැබෑ මිතුරු කවුද කියලා හඳුනාගන්නේ.